Hello everyone, welcome back to my channel. ඔන්න ඉතින් අදත් රසම රස ඒ වගේම ගුණදායක එයා ෆ්‍රයි එකේ හදන්න පුළුවන් රෙසිපි එකක් අරගෙන මම ආවා. ඉතින් අපි මුලින්ම බලමු මේක හදන්න අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය මොනවාද කියලා. කුකුල් මස් මම ග්‍රෑම් 700ක් වගේ අරගෙන තියෙනවා. අමු මිරිස් කරල්. ඉතින් මේක green chili grill chicken එකනේ. ඉතින් අමු මිරිස් කරල් වැඩිපුර යොදා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. නමුත් සැර අඩුවෙන් කැමති කෙනෙක් නම් අමු මිරිස් කරල් අඩුවෙන් යොදා ගත්තා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම මෙතෙන්දී අමු මිරිස් කරල් 10ක් 12ක් වගේ ප්‍රමාණයක් මේ රෙසිපි එකට භාවිතා කරලා තියෙනවා. ඒ වගේම සුදු ලූණු, ඉඟුරු, ලූණු, දෙහියුෂ මේස හැඳි 3ක් පමණ, මිංචි කොළ, කොත්තමල්ලි කොළ, ලුණු, බැදගත් තුන 5, මුදවපු කිරි මේස හැඳි 3ක්. මුදවපු කිරි සහ දෙහියුෂ එක්ක හැම ඉන්ග්‍රීඩියන්ට් එකක්ම ග්‍රයින්ඩර් කප් එකට දාලා හොඳට ග්‍රයින්ඩ් කරගන්න. මෙන්න මේ වගේ පේස්ට් එකක් එනකම්. මම ඒකට රස අණුව ලුණු සහ බැදගත් 3-5 කුඩු එකතු කරගන්නවා. මේ හැමදේම ඔයගොල්ලන්ගේ රස අණුව වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ආයෙම මේක බ්ලෙන්ඩ් කරගන්නවා. බ්‍රෙස්ට් පාර්ට්ස් මම මේ වගේ සිප්ලොක් බෑග් එකකට දාගෙන මීට් ටෙන්ඩරයිසර් එකකින් මේ වගේ හොඳට චිකන් ටික පවුන්ඩ් කරගන්නවා. මේකෙන් චිකන් ටික ටෙන්ඩර් වෙලා, ඒ කියන්නේ මෘදු වෙලා අපේ ස්පයිසස් වල තියෙන රස හොඳට චිකන් එකට උරා ගන්නවා. චිකන් එකේ අනිත් පාර්ට්ස් වල මම මේ වගේ පොඩි කැපුම් යොදනවා. ඉතින් මේකත් එක හේතුවක් රසය වැඩිපුර චිකන් එකට උරා ගන්න. ඉතින් ඊට පස්සේ අපේ පේස්ට් එක මේ වගේ හොඳට චිකන් එකේ තවර ගන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ හොඳට කවර් කරලා පැය 3ක් හෝ 4ක් ශීතකරණයේ තියලා තියන්න. මේ වගේ ප්‍රීහීට් කරගත්තු එයාර් ෆ්‍රයර් එකට මගේ චිකන් ටික මම දාගෙන සෙල්සියස් අංශක 200ට විනාඩි 35ත් 45ත් අතර කාලයක් මම මගේ චිකන් ටික ග්‍රිල් කරගන්නවා. ඒ වගේම අතරමැදදී චිකන් වල දෙපැත්ත මාරු කරන්නත් අමතක කරන්න එපා. එයාර් ෆ්‍රයර් එකකින් එයාර් ෆ්‍රයර් එකකට ග්‍රිල් වෙන්න ගත වෙන කාලය වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම කාලය පිළිබඳවත් සැලකිලිමත් වෙන්න.
මේ තියෙන්නේ මම හදාගත්තු green chili grilled chicken එක. මේක හරිම රස රෙසිපි එකක්. ඒ වගේම පෝෂ්‍ය ගුණය අතිනුත් ඉහළයි. මොකද අපි ඔයිල් බිඳුවක්වත් මේ රෙසිපි එකට පාවිච්චි කරන්නේ නැතුව තමයි මේ grilled chicken එක හදාගත්තේ. ඉතින් මං හිතනවා මේ රෙසිපි එකටත් ඔයගොල්ලෝ කැමති ඇති කියලා. ඉතින් subscribe කරන්න අමතක කරන්න එපා. තවත් රස රෙසිපි එකකින් ඔයාලව හම්බ වෙන්න එන්නම්. Thank you so much for watching. See you.